හොඳයි ඉතින් අපේ යාළුවා අද තායිවාන් කියලා Krushi News YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද දවසේ බලාපොරොත්තු වෙන්නේ මගේ ගෙවත්තේ බඳුන් වල මම වගා කළ එළවලු පැලවල අලුත්ම තත්වය අලුත්ම තොරතුරු ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් ඔයාලා දන්නවා අපේ රට මීට මාස දෙකකට විතර කලින් ලොක්ඩවුන් තත්ත්වයේ පැවතුණා. ඉතින් ඒ කාලේ අපේ රටේ ගෙවතු වගා පිළිබඳව විශාල උනන්දුවක් ඇති වුණා. ඉතින් මේ කාල සීමාව තුලදී මමත් ගෙවත්තක් හදන්න ආරම්භ කළා. ඒ ගෙවත්ත හදනකොට ඒ සියලු තොරතුරු විශේෂයෙන්ම ගෙවත්ත සැලසුම් කිරීම, ඒ වගේම ගෙවත්තට අවශ්‍ය කරන පැල තෝරා ගැනීම, ඒ වගේම ඒ සඳහා අවශ්‍ය බීජ වර්ග මිලදී ගැනීම, ඊට පස්සේ බීජ වර්ග තවාන් කරන ආකාරය පිළිබඳව, ඊට පස්සේ මේ පැල වගා මළු වලට ගන්න ආකාරය පිළිබඳව මේ සියලු තොරතුරු මම ඔයාලත් එක්ක සවිස්තරව බෙදා හදාගත්තා. ඉතින් මේ පිළිබඳව තොරතුරු අවශ්‍ය වෙන යාළුවන්ට පුළුවන් අපේ Krushi News YouTube channel එකේ පරණ වීඩියෝස් වලට ගිහිල්ලා සර්ච් කරලා බලන්න. මේ සියලු තොරතුරු ඇතුළත් වෙනවා. ඒ වගේම මේ ගෙවත්ත හදද්දී විශාල පිරිසක් මාත් එක්ක එකතු වුණා. තක්කාලි, වම්බටු, ඒ වගේම මාළු මිරිස්, ඒ වගේම මිරිස් කියන පැල වර්ග වලට මේ වෙනකොට මාස 2මාරක් සම්පූර්ණ වෙලා තිබෙනවා. ඉතින් ඒ වගේම මේ වෙනකොට පැලවල මල් පිපීමත් ආරම්භ වෙලා තිබෙනවා. ඉතින් ඒක නිසා අද දවසේ මේ පැලවල තත්වය පිළිබඳව ඔන්න ඔයාලට මේ වීඩියෝ එකෙන් තොරතුරු දැනගන්නට අවස්ථාව උදා වෙනවා. හරි එහෙනම් ඉතින් ඔක්කොටම ආරාධනා කරනවා ගෙවත්ත පැත්තට යන් අපි ගිහිල්ලා බලමු පැලවල තත්වය මොන වගේද කියලා. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ තියෙන්නේ මම ගෙවත්තේ බඳුන් වල වගා කරපු පැල. මේකෙදී මම වර්ග කීපයක්ම වගා කළා. ඉතින් මේ පැලවල වර්තමාන තත්වය තමයි දැන් මේ ඔයාලට පේන්න තියෙන්නේ. ඉතින් මගේ පරණ වීඩියෝස් වලට ගිහිල්ලා බලුවනම් මේ පැල බීජ තවාන් කිරීමේ ඉඳන් සම්පූර්ණයෙන්ම කරපු ආකාරය පිළිබඳව ඒ සියලු තොරතුරු මම Krushi News YouTube channel එකට ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට මේ පිළිබඳව හොඳ අවබෝධයක්, මූලික අවස්ථාව පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්නට ඔබට අවස්ථාව උදා වෙනවා. මගේ ගෙවත්තේ ඉඩකඩ ගොඩක් සීමිත තත්ත්වයේ තිබුණ නිසා මේවා බෑග්ස් වල තමයි මම වගා කිරීම සිද්ධ කළේ. ඉතින් මේ වෙනකොට මේ පැලවලට මාස 2මාරක් ගත වෙලා තියෙන කොටසකට එක වර්ගයකට මාස 1මාරක් විතර ගත වෙලා තියෙන්නේ. හරි එහෙනම් මම මෙන්න මෙතනින් පටන් ගන්නම් ඔයාලට මේ ගැන විස්තර කරන්න. මේ තියෙන්නේ යාළුවනේ මම ගෙවත්තේ වගා කරපු තක්කාලි පැලවල තත්වය. ඇතරම් මම තක්කාලි පැල නම් වගා කළේ අනිත් පැල වර්ග වගා කරලා අනිත් එළවලු වර්ග වගා කරලා මාසයක් විතර පහ වුණාට පස්සේ ඒකෙදී ඔයාලට මතක ඇති මම මේ තක්කාලි පැල තවන් දැමීම සිද්ධ කළේ මෙගා බෝතලයක් භාවිතා කරලා. දේශීය තක්කාලි වර්ගයකින් බීජ වෙන් කරගෙන තමයි මම මේ බීජ තවන් කළේ මෙගා බෝතලයක. මෙගා බෝතලයෙන් ඊළඟට මම මේ විදියට වගා මල්ලකට මේ පැල සිටුවීම සිද්ධ කළා දවස් 20ක් 25ක් මෙගා බෝතලයේ තිබුණට පස්සේ. ඉතින් මේකෙදී මම වගා මාධ්‍ය විදියට භාවිතා කළේ කොම්පෝස්ට් පොහොර සහ මතු පිටපස් කියන මිශ්‍රණය. ඊට අමතරව විශේෂයෙන්ම මම මේකට දිනපතා දෙවරක් ජලය එකතු කිරීම සිද්ධ කළා වහින්න නැති දවස්වලට. ඊට අමතරව වෙනත් කිසිම දෙයක් මේකට විශේෂයෙන් මම සිද්ධ කළේ නැහැ. ඒ වගේම මේ දක්වා මේ කාල සීමාව තුළදී කිසිම කෘමි හානියක්, පලිබෝධ හානියක්, ඒ වගේම ලෙඩක් මේ පැලවලට වාර්තා වුණෙත් නැහැ. ඒකත් ඔයාලට විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. හරි ඊළඟට යාළුවනේ මේ තියෙන්නේ මම වගා කළ වම්බොටු පැල. ඔයාලට පේනවා ඇති මේ වම්බොටු පැලවලට මේ වෙනකොට මාස 2මාරක් විතර ගත වෙලා තියෙනවා. ඉතින් බොහොම සරුවට හැදිලා තියෙනවා. මේවත් මම බෑග් එකක තමයි වගා කිරීම සිද්ධ කළේ මෙන්න මේ විදියට. එතකොට පැල දෙකක් තමයි තියෙන්නේ එක ස්ථානයක එක බෑග් එකක පැල දෙකක් තමයි ඇතුළත් වෙන්නේ. මේ තියෙන්නේ මේ පැල. මේකෙත් මම බෑග් එක පුරවන්න භාවිතා කළේ කාබනික පොහොර සහ මතු පිටපස්. මේ පැලවලටත් විශේෂයෙන් සඳහන් කරන්න ඕන කිසිම ප්‍රශ්නයක් මේ වෙනකන් ආවේ නැහැ. හැබැයි මුල් අවස්ථාවේ තවාන් කරලා තියෙන කාලයේදී මේකට පත්‍ර කණින්නාගේ හානිය සුළු වශයෙන් දකින්න ලැබුණා. මෙන්න මේ තියෙන්නේ ඒ විදියට පත්‍ර කණින්නාගේ හානියට ලක්වෙච්ච කොළයක්. ඉතින් මම ඔයාලට ඒ වෙලාවේ පත්‍ර කණින්නාගේ හානිය පිළිබඳව ඒ වගේම හානිය පාලනය කරගන්න ආකාරය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කළා. ඉතින් පත්‍ර කණින්නාගේ හානිය විතරයි මේකේ මට වාර්තා වුණේ. ඊට අමතරව යුෂ උරා බොන කුඩා සත්තුන්ගේ
සුළු ගහණයක් මේකේ මම දැක්කා. හැබැයි ඒකෙන් මට ආර්ථික ප්‍රශ්නයක් වෙන තත්ත්වයටපත් වුනේ නැහැ. ඒක නිසා මම කිසිම කෘමිනාශකයක් පලිබෝධනාශකයක් මේකට භාවිතා කරලා නැහැ. මේ විදිහට මම වම්බොටු බෑග්ස් 4ක් තමයි මගේ ගෙවත්ත වෙනුවෙන් සූදානම් කරගත්තේ. ඉතින් මේ බෑග්ස් 4 මට දැන් පැල වම්බොටු පැල 8ක් තියෙනවා. අස්වැන්න ලබා ගන්නට දැන් පේදීම ආරම්භ වෙලා තියෙන්නේ. හරි, ඉතින් ඔන්නෝක තමයි වම්බොටු පැලවල දැන් තත්වය. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ තියෙන්නේ මගේ ගෙවත්තේ මම වගා කළ මාළු මිරිස් පැල. මේකෙත් මම බෑග් 4ක් තමයි සකස් කරගත්තේ. මං කලින්ම ගෙවත්ත සැලසුම් කරන වෙලාවේදී මේ හැම වර්ගකින්ම බෑග්ස් 4ක් ගෙවත්තට එකතු කරගන්නට තමයි මම සැලසුම් කළේ. ඒ අනුව මාළු මිරිස් බෑග් 4ක් තමයි මම මේ විදියට පිළියෙල කරගත්තේ. මාළු මිරිස් සඳහාත් මම අපේ දේශීය බීජ වර්ග තමයි භාවිතා කළේ. ඉතින් මේ වෙනකොට මේ මාළු මිරිස් වලටත් මාස 2කමාරක කාලයක් ගත වෙලා තියෙනවා. 2.5 අතර කාලයක් තමයි දැන් ගත වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න මේ මාළු මිරිසුත් ඔන්න මේ වෙනකොට පීදීම ආරම්භ වෙලා තියෙන්නේ. මල් හැදීම ආරම්භ වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ කුඩා පැලවල මේ වෙනකොට මල් ඇවිල්ලා තියෙන්නේ. පැල 4ෙම. ඉතින් මාළු මිරිස් පැලවලත් පලිබෝධ සහ රෝග හානි ගැන කතා කරන්න ඕන. ඇත්තටම ඔයාලට බොහොමත්ම විශ්වාසයෙන් සහතික කරලා මම සඳහන් කරනවා මේ මාළු මිරිස් පැලවලටත් මේ දක්වා කිසිම පලිබෝධ හානියක්වත් කිසිම රෝගයක්වත් වාර්තා වුණේ නැහැ. මොකද අපේ ජනතාවගේ විශාල මතයක් තියෙනවා මේ ගෙවත්තේ වගා කරන මාළු මිරිස් තක්කාලි මේවා හදන්න හරි අපහසුයි. මේවට පටන් ගත දවසේ ඉඳන් මේවට කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්න වේවි. මේ වගේ ගොඩක් අදහස් තියෙනවා අපේ ජනතාවගේ. හැබැයි ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මේ කිසිම දෙයකට කිසිම ප්‍රශ්නයක් ආවේ නැහැ මේ දක්වා. ඉතින් මේක ඔයාලට විශේෂයෙන් මට සඳහන් කරන්නට අවශ්‍ය වෙනවා. ඉතින් මේකෙදි බෑග් එක පුරවන්න මම කොම්පෝස්ට් ඒ වගේම මතු පිටපස් තමයි භාවිතා කළේ. එකට එක අනුපාතයෙන් කවලම් කරලා තමයි බෑග් එක පුරවා ගැනීම සිද්ධ කළේ. ඒ වගේම මේකටත් දිනපතා ජලය එකතු කිරීම සිද්ධ කළා. ඉතින් බෑග් එක පැල 2ක් තමයි හිටවලා තියෙන්නේ. මීට කලින් මේ සියලු පැල වර්ග මාසයකට ආසන්න කාලයක් තවාන් කරලා තමයි මේ විදිහට මම වගා මල්ලට එකතු කර ගැනීම සිද්ධ කළේ. ඉතින් මට ඔන්න මගේ ගෙවත්ත වෙනුවෙන් මාළු මිරිසුත් පැල 8ක් මේ වෙනකොට තියෙනවා. හරි, ඊළඟට මාළු මිරිස් වලින් පස්සේ මම යන්නේ මගේ මිරිස් පැල ටික ඔයාලට පෙන්නන්න. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට මේ දෙකේ වෙනස හඳුනා ගන්න පුළුවන්. මිරිස් සහ මාළු මිරිස් කොහොමද වෙන් කරලා හඳුනාගන්නේ කියලා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ දෙකේ වෙනස, පත්‍රවල වෙනස. මේ මාළු මිරිස් පැලවල පත්‍රය පළල්, ඒ වගේම පත්‍රය දිගින් අඩුයි. ඒ වගේම පත්‍ර තද පැහැයට වඩා ටිකක් ලාකොළ පැහැයක් තමයි දකින්න ලැබෙන්නේ. හරි, ඉතින් මේ තියෙන්නේ මිරිස් පැලේ පත්‍ර. ඔයාලට පේනවා ඇති මිරිස් පැලේ පත්‍ර මාළු මිරිස් වලට වඩා පළලින් අඩුයි. ඒ වගේම සිහින් දිගටි හැඩයක් තමයි මේ පත්‍රවල දකින්න ලැබෙන්නේ. ඉතින් යාළුවනේ මිරිසුත් මම මේ විදිහට වගාමලු 4ක් තමයි සූදානම් කරගත්තේ. මේ පැලවලටත් මේ වෙනකොට මාස 2ක් සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් මේවත් මම කලින් කිව්වා වගේම තවාන් කරලා තමයි මේ විදිහට මේ වගාමල්ලේ සිටුවීම සිද්ධ කළේ. වගාමල්ලට භාවිතා කරලා තියෙන්නේ කාබනික පොර සහ මතු පිටපස් එකට එක මිශ්‍රණය. ඒ වගේම මේ මිරිස් පැලත් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට දැන් මල් හැදීම ආරම්භ වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති අපේ ජනතාවට මේ මිරිස් හදද්දී එන ප්‍රශ්නයක් තමයි කොණ්ඩලේ කියලා කියන්නේ. විශේෂයෙන්ම යුෂුරා බොන මයිටාවන්, කෝඩිත්තන්, සුදුමැස්සන්ගේ හානිය තමයි වැඩිපුර ආර්ථික වගාවන් කරද්දී ජනතාව මුහුණ දෙන ප්‍රශ්නය. ඉතින් ඒකත් එක්ක පස්සේ කොළකොඩ වීමේ වෛරස් එක එනවා. මොකද මේ කෘමි සතුන් තමයි වෛරස් වාහකයන් විදියට ක්‍රියා කරන්නේ. හැබැයි මේ විදියට ගෙවත්තේ අපි වගා කරනකොට නම් ඒ වගේ ප්‍රශ්නයකට මට මුහුණ දෙන්නට සිද්ධ වුණේ නැහැ. ඔයාලට පේනවා ඇති අග්‍රස්තය හොඳට තියෙනවා, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක නිසා අපේ ජනතාවට විශේෂයෙන්ම කියන්න තියෙන්නේ මිරිස් කියන්නේ අපිට මේ හදන්න අපහසු භෝගයක් නෙවෙයි. ගෙවත්තේ කිසිම කෘමිනාශකයක්, කෘත්‍රිම දෙයක් භාවිතා කරන්නේ නැතුව අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙවත්තේ හදාගන්න පුළුවන්. මගේ අත්දැකීම් එක තමයි මම මේ තොරතුරු ඔයාලට කියන්නේ.
හරි යාළුවනේ, ඉතින් ඔන්න අද දවසේ මම මගේ ගෙවත්තේ මම වගා කළ පැලවල අලුත්ම තොරතුරු ඔන්න ඔයාලට ඉදිරිපත් කළා. ඉතින් මම කෘෂි නිවුස් YouTube channel එකේදී බීජ තවාන් කිරීමේ සිට මේ දක්වා සියලු තොරතුරු ඔයාලත් එක්ක බෙදා හදාගත්තා. මේ වීඩියෝස් ඔක්කොම channel එකේ තියෙනවා. ඔයාලට මේ වීඩියෝස් බලලා අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ගෙවත්තක් හදනවා නම් මේ විදියට කරලා අවසන් ප්‍රතිඵලය ඔයාලට ලබා ගන්නට හැකියාවක් තිබෙනවා. ඒ වගේම යාළුවනේ, ඉදිරියේදී මම මේවයි අස්වනු ලබා ගන්නකොටත් මේ තොරතුරු ඔයාලත් එක්ක බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මට දැන් මෙතන පොඩි ප්‍රශ්නකුත් තියෙනවා. ඒක තමයි මේ ඉඩකඩ මට ගොඩක් සීමිතයි. මගේ ගෙවත්තේ බොහොම පොඩි ඉඩක් තියෙන්නේ. ඉතින් ඒ ඉඩකඩේ මම දැන් මේ පැල ටික මේ විදිහට ස්ථානගත කරලා තිබෙනවා. හැබැයි මේ වෙනකොට මේ පැල හැදෙන්න ඉඩකඩ ප්‍රමාණවත් නැහැ. ඒක නිසා මම හෙට දවසේ මේ පැල ටිකක් ඈත් කරලා වෙන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද එහෙම නොවුනොත් එහෙම මේ පැල උස යාම සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රමාණවත් ආලෝකයක් නැතිවීම නිසා පැල අතරේ තරංගයක් ඇති වෙන්න පුළුවන්. අන්න ඒ ගැටලුවත් මට ඉදිරියේදී විසඳ ගන්න තියෙනවා. හරි, ඉතින් අපේ යාළුවන්ට ඔන්න අත්‍යවශ්‍ය මයි ගෙවත්තේ අලුත්ම තත්ත්වය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කළා. විශේෂයෙන්ම එළවලු භෝගවල අලුත්ම තත්ත්වය පිළිබඳව තොරතුරු ඉදිරිපත් කළා. මට විශේෂයෙන්ම ඔයාලට සඳහන් කරන්නට අවශ්‍ය වෙන්නේ මේ දේවල් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්නේ නැතුව අපේ ගෙවත්තේ බොහොම සරල ක්‍රම භාවිතා කරලා සරල තාක්ෂණ භාවිතා කරලා අපිට හදා ගන්නට පුළුවන් හැකියාව තියෙනවා. නාගරික ප්‍රදේශීය ජනතාවට තිබෙන ප්‍රශ්නයක් තමයි ඉඩකඩ සීමිත ප්‍රශ්නය. අපි ගෙවතු වගා පිළිබඳව කතා කරනකොටම සඳහන් කරන්නේ ඉඩකඩ ගොඩක් අඩුයි, ගෙවත්ත හදා ගන්නට හැකියාවක් නැහැ කියලා. ඉතින් ඔන්න ඒ ගැටලුව සඳහා මම ඔන්න විසඳුමක් ලබා දීලා තිබෙනවා. මම ගෙවත්ත සැලසුම් කරද්දී ඔයාලට මුලින්ම සඳහන් කළා මම ජීවත් වෙන්නේ නාගරික ප්‍රදේශයක. ඉතින් ඔයාලට පරණ වීඩියෝස් වල ඇති මේ ස්ථානයේ තිබිච්ච ආකාරය ඇත්තටම ගෙදර තියෙන අබලි ද්‍රව්‍ය එකතු කරන ස්ථානයක් විදිහට තමයි තිබුණේ. ඒ ස්ථානය මම සුද්ධ පවිත්‍ර කළා තමයි මේ ගෙවත්තට භාවිතා කළේ. ඊට පස්සේ කොරෝනා ලොක්ඩවුන් එකත් එක්ක තමයි මේ පැල සියලු දේවල් සකස් කළේ. බීජ තවාන් කරලා මේ වැඩේ පටන් ගත්තේ. ඔන්න දැන් ඒවයි තත්වය ওই විදිහට තමයි තිබෙන්නේ. ඉතින් යාළුවනේ, ඔයාලටත් ওই විදිහට උත්සාහය තියෙනවා නම් ගෙවත්තක් හදා ගන්නට හැකියාව තිබෙනවා. ඉතින් ඒක නිසා මම විශ්වාස කරනවා මම මේ ඉදිරිපත් කරන තොරතුරු ඔයාලා ගෙවත්ත හදා ගන්නට මොටිවේෂන් එකක් වේවි කියලා. හරි යාළුවනේ, ඉතින් ඔන්න ගොඩක් තොරතුරු ඉදිරිපත් කළා. ඉතින් අද දවසේ කෘෂි නිවුස් එක එකතු වුණාට ඔබට ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලා ගන්න ෂෙයා කරන්න කියලා විශේෂයෙන්ම ඉල්ලා සිටිනවා. මොකද මේ තොරතුරු අපේ රටේ ජනතාවට යා යුතු නිසා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් තවමත් සබ්ස්ක්‍රයිබ් කළේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න, අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත්ම තොරතුරු ඉක්මනින්ම ඔබට දැනගන්නට එහෙම වුණොත් අවස්ථාව උදා වෙනවා. හරි, එහෙනම් ඉතින් අපේ යාළුවන්ට ප්‍රාර්ථනා කරනවා සුබම සුබ දවසක් වේවා කියලා. ඉදිරියේදී මේ වගේම තවත් වීඩියෝ එකකින් ඔයාලා මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙනවා.